කොත්තු කඩේ අයියලා වැඩ්ඩු වගේ තනි අතින් බිත්තර කන්න හැටි දැකලා තියෙනවා. අපි කො try එකක් දෙන්න යන්නේ අපිටත් මේ වගේ පුළුවන්ද කියලා බලන්න. try එකක් දීලා බලමු. බිත්තරේ ගොඩක්ම බිඳෙන්න බලන්නේ මෙන්න මේ මැද හරියෙන්. අපි කරන්නේ මේ මැද හරියෙන් පොඩි ක්‍රැක් එකක් දීලා මේ උඩ කොටස මෙහෙම උඩට අදින එක. මේ වැඩේ පුරුදු වෙන්න මේ මූවමන්ට් එක පුරුදු වෙන්න ඔයගලන්ට මේ කොළ පුලි දෙක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ මූවමන්ට් එක තමයි ඔයගොල්ලෝ පුරුදු වෙන්න ඕනේ. මේ තියෙන විතර නම් මේ වගේ පොඩි පොඩි වීඩියෝ බලන්න අපේ Lollipop channel එක subscribe කරන්න. like කරන්න, share කරන්න. bell button එක ඔබ notification on කරගන්න. ආයෙ හම්බෙමු.